අපිට කෝච් එකත් බලා ගන්න පුළුවන් වෙයි මං හිතන්නේ. අද බලමු මල්ටිප්ලේයර් යනවා. ඉතින් ඔයාලටත් කැමති නම් එන්න පුළුවන්. ඉතින් අන්න මෙතන මේ පට්ටම view එකක් තියෙන මචං පල්ලෙහා. හරි ඉස්සරහන් මං බස් එක මචං මේ විදිහට නතලා හෑන්ඩ් බ්‍රේක් එක අදින්න ඕනේ, නැත්තම් යනවා පල්ලමට කඩාගෙන පාක් කරගන්න ඕනේ. ගැම්මට ගහමු මචං වං. හෙලෝ බොයිස්, ඉතින් මොකද වෙන්නේ මගේ කොල්ලෝ සෙට් එක? නෑ මචං නෑ, අමතක වෙලා නෑ. මට මේ දවස් ටිකේ පොඩි වැඩ ටිකක් තිබ්බා මචං. ඔයාලා කමෙන්ට්ස් වලින් ඉල්ලලා තිබ්බා ඉතින් වීඩියෝ එකක් ගේන්න කියලා. ඔන්න අද ගෙනාවා ඉතින් ඔයාලා වෙනුවෙන් බස් සිමුලේටර් ඉන්දුනීසියා ගේම් එකේ සුපිරිම අදත් ගේම් ප්ලේ රිවිව් වීඩියෝ එකක්. රිවිව් වීඩියෝ එකක් කියන්නේ මචං අද යන්නේ එක සීක්‍රට් ප්ලේස් එකකට. හරි, මේ සීක්‍රට් ප්ලේස් එකේ රිවිව් එකක් තමයි අද අපි කරන්න යන්නේ. ඉතින් මචං අපි යනවා මේ ගේම් එක ඩෙවලොප් කරනවායි කියන තැන බලන්න. හරිද? ඉතින් මේක ගේම් එකේ තියෙන පොඩි සීක්‍රට් ප්ලේස් එක මචං. හරිද? ඉතින් ගේම් එක ගොඩක් කලින් නම් ප්ලේ කරන කොල්ලෝ නම් දන්නවා ඇති. කමක් නෑ මචං, අපි අද එච්චර වීඩියෝ ගොඩක් දික් කරන්නේ නෑ. මෙතන අපිට එච්චර වැඩි දුරක් යන්න නෑ මචං මේ ලොකේෂන් එකට. හරිද? ගැම්මට වීඩියෝ එකට ලයික් එකක් දාගෙන චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන මචං වීඩියෝ එකට සෙට් වෙමු. හරි මචං, ඉතින් එහෙනම් අපි බුදු සරණයි කියලා මෙන්න මේ විදිහට පාරට දාගමු මචං බස් එක ගැම්මට. මේ AC bus ලඩියක් තියෙනවා. මේ, මං ඔයාලට වීඩියෝ එකක් චැනල් එකේ කරා මචං. මේ අර අපිටත් හම්බෙන AC bus ලඩියක් තමයි හම්බෙන්නේ. ඉතින් ඒක ලේලන් මොඩ් එකක් දාගන්න විදිහ මං වීඩියෝ එකක් කරලා තියෙනවා චැනල් එකේ. ඔයාලා ඒක බලන්න මචං. හරිද? මේ විදිහට ලේලන් මොඩ් එකක් දාගෙන යන්න පුළුවන්, සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් අපිට ගේම් එකත් බෝරින් නෑ නේ මචං එතකොට. හරිද? හරි, මං ඔයාලට මෙතනින් අපි වමට දාගන්න ඕනේ. හරිද? ඔයාලා මේ හැරෙන තැන් ටික බලා ගන්න මචං. මං මැප් එක සෙට් කරගන්නේ කොහොමද කියලා මං වීඩියෝ එක අවසානයේ දාන්නම්. හරිද? මෙන්න මෙතන ඉස්සරහ මචං, වෙලාවල කෝච්චි එනවා. හරිද? අපිට කෝච්චියත් බලා ගන්න පුළුවන් වෙයි මං හිතන්නේ අද බලමු. මොකද මේ වාහන ට්‍රැෆික් එකක් තියෙන මචං මෙතන. මේ ඉස්සරහ ලොරි කාරයා මචං බුලක් කෙරලා තියෙනවා මොකක් හරි. හරිද? ඒ හින්දා තමයි අර වාහන වලටත් යන්න. ඒත් ඇයි දන්නේ නෑ මචං මේ වමෙන් ඉස්සර කරලා යන්නේ නැත්තේ නිකන් නේ බං. මං නිකන් මං මෝඩයෝ ටිකක් ඉන්නේ නේ බං ලයිසන් ගත්තා. ඉතින් අර එක වාහනයක් මේ වෙලා තියෙන ඉතින් මේ පැත්තෙන් දාලා යන්න පුළුවන් ෂෝක් එකට. ඉතින් යන්නේ නෑ මචං, කමක් නෑ අපිට වැඩක් නෑ ඉතින්. හරි බොයිස්, ගැම්මට බලන් ඉන්න කොල්ලෝ සෙට් එක වීඩියෝ එකට ලයික් එකක් දාන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් කරන්න, ඉතින් වීඩියෝ එක ෂෙයා පාරක් දාන්න. ෂෙයා කරන්න කියන්නේ මචං චැනල් එක ඔයාලා දන්නවනේ දැන් ඔයාලගේ යාළුවෝ මචං තව මේ ගේම් සෙල්ලම් කරන කට්ටිය ඉන්නවා. ඉතින් කියන්න මචං යාළුවට මචං YouTube එකේ තියෙනවා මෙන්න මෙහෙම සුපුන් ප්ලේ ගේමින් කියලා YouTube channel එකක් තියෙනවා. ඉතින් පොරත් මේ ගේම් කේ සුපිරි ගේම් ප්ලේ වීඩියෝස් කියනවා. ඉතින් මචං චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා පොඩ්ඩක් කියන්න මචං එයාටත්. හරිද? හරි, ගැම්මට බොයිස් ඉතින්, මේ විදිහට අපි යනවා වීඩියෝ එකේ ගේම් එකේ. හරි මචං, ඉතින්, පේනවා ගැම්මට යනවා දාංගලි බස් එක. ඉතින්, ඔයාලට බලා ගන්න පුළුවන්. මේම අපිට ටික දුරක් යන්න තියෙනවා මෙතනින්. හරිද? හරි මචං, ඉතින් ඔයාලට තව දෙයක් මතක් කරන්න ඕන. අපි channel එක ඉස්සරහට මල්ටි ප්ලේ කරන්න වගේම ලයිව් වෙන්නත් බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින්, තව කොල්ලෝ සෙට් එකකින් ඉතින් channel එකත් එක්ක එකතු වුණාම අපි ඉස්සරහට මල්ටි ප්ලේ යනවා. ඉතින්, ඔයාලටත් කැමති නම් එන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක යන්න. ලයිව් ප්ලේ වීඩියෝත් ගේන්න බලාගෙන ඉන්නවා. ඉතින් මොනවා කරන්නත් බොයිස්, ඉතින් ඔයාලගේ සබ් එක අනිවාර්යෙන් ඕන. ඉතින් ඔයාලගේ සපෝට් එක, වීඩියෝස් ලයික් කරන්න, බලන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. හරි මචං, මෙන්න මෙතන මේ පට්ටම view එකක් තියෙන මචං පල්ලෙහා. හරි ඉස්සරහන් මං බස් එක මචං මේ විදිහට නතලා හෑන්ඩ් බ්‍රේක් එක අදින්න ඕනේ, නැත්තම් යනවා පල්ලමට කඩාගෙන. හරි මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මචං වටපිටාවේ පට්ටම view එකක් තියෙන්නේ. හරිද? අපි මේ ඔය ඉස්සරහට තව ගේම් ප්ලේ වීඩියෝස් ගේනවනේ මචං, ඔය මේ එක එක තැන් මචං බලන්න යන් අනිවාර්යෙන්. හරිද? මේ ගේම් එක නිකම් ප්ලේ කරන්නේ නැතුව මචං මේ තියෙනවා මචං ලස්සන තැන් තියෙනවා. ඉතින් බලන්න තැන් තියෙනවා, විඳින්න දේවල් තියෙනවා ගේම් එකේ තව ගොඩක්. අපි ඉස්සරහට ඉතින් වීඩියෝස් ගේනවා, බය වෙන්න එපා. මේ හැම තැනක්ම කවර් කරනවා බොයිස්. ඉතින් හරි. අපිට මේ පල්ලම බස්සනකොට මචං, පල්ලම බැහැලා අපිට එච්චර දුරක් යන්න නෑ මචං. පල්ලම බහිනකොටම වගේ තමයි අපේ ලොකේෂන් එක තියෙන්නේ. හරිද? ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට එනකොට මං ඔයාලට කියන්නම් හැරෙන තැන. හරිද? මෙන්න මේ විදිහට ආපුවම මේ තියෙන මචං ඉස්සර වම් අත පැත්තේ අර ඔයාලට ගහලා තියෙනවා පේනවා මේ අර බෝඩ් එක. පොඩ්ඩක් ඉන්න මං ඔයාලට බස් එක එළියෙන් කැමරා මොඩ් එකට දාලා පෙන්නන්නම් මෙතන. හරි. මෙන්න මේ වගේ අර රෝස පාට මකර තොරණක් වගේ පොට් එකක් තියෙනවා. ඉතින් එතනින් තමයි දාගන්න තියෙන්නේ. මෙතන මේ බෝඩ් එක ගහලා තියෙනවා මචං. ලොකේෂන් එක යන. හරිද? අන්න මේ විදිහට ඔයාලට එන්න පුළුවන්. මෙතනින් ඇතුළට දාගන්න බස් එක. හරිද? හරි. ඒකල ඔයාලා මෙන්න මේ පැත්තෙන් වගේ ඇවිල්ලා මේ අයිනකින් ඔයාලා බස් එක පාක් කරගන්න. මෙන්න ගැම්මට ගහමු මචං වං. හරි මචං හරිද? ඊට පස්සේ මෙන්න අපිට මේ වහට ගියත් වාහන නතර කරලා බහලා යන්න බෑ. මෙන්න මේ විදිහට අපි ලස්සනට පාකින් එකක් ගහමු මචං මේ අයිනකින්. හරිද? එතන පිටිපස්ස පොඩ වදී වගේ ලයින් එකක් හිතනවා. පොඩක් ඉස්සරහට අරන් පොඩ එහාට කරලා ගහමු මචං. හරිද? හරි, මෙන්න මේ විදිහට රිවර්ස් එකක් ගහලා දාගමු අපි. ඒකල බෝස් ඔයාලට පේනවා මෙතන මේ ගෙවල් ගොඩාක් තියෙනවා. හරිද? මෙතන එක ගෙයක් තියෙනවා මචං. ඒ ගේ ඇතුලෙන් තමයි යන්න තියෙන පොළොව ඇතුලට. ඔයාලා බලා ගන්න පුළුවන්. දැන් අපි එළියට ආවම අර තියෙන අපි ආපු පැත්ත. හරිද? ආපු තැන. ඊට පස්සේ එතන ඉඳන් පිටිපස්ස හැරිලා බලපුවම අර බස් එක තියෙන මචං දකුණු පැත්තේ අයින මුල්ලට වාගේ වෙන්න. ඒ මුල්ලෙම ගේ ඇතුලට තමයි අපි යන්න ඕන මචං. හරිද? මෙන්න මෙතන දොරෙන් අපිට ඇතුලට ගියපුවහම පොළොව යට වැටෙනවා මචං මෙන්න මෙහෙම. හරිද? පොළොව යට වැටලා ඉවරලා අපිට කැමරා මොඩ් එකෙන් බලන්න පුළුවන්. අපිට මේ කැමරා මොඩ් තුනක් තියෙනවා නේ. ඒකෙන් බලන්න පුළුවන් මචං අපි මේ ඉන්නේ කොහෙද කියලා. හරිද? ඔයාලට පේනවා මෙතන දැන් ඇතුලට ගියපුවම අපි දැන් මේ ඉන්නේ පොළොව ඇතුලේ පොට් එක තමයි. හරිද? හැබැයි මේක ඇතුලට ගියොත් අපිට ආයෙ එළියට යන්න බෑ මචං මේකෙන්. හරිද? කියන්නේ මේ අර බස් එක ළඟට යන එක ඔබලා යන්න පුළුවන්. අර ආපු දොරෙන් ආයෙ එළියට යන්න බෑ මචං. හරිද? ඉතින් ඔයාලට පේනවා මෙතන මේ කම්පියුටර්ස් වල තියෙනවා අපි මේ ප්ලේ කරන ගේම් එක තමයි මෙතන තියෙන්නේ. හරිද? හැම එකම අම්මට සිරි මේ කවුද බං මේ? ඔකයි අඩි නින්ද ගිහිල්ලා අර PC එකේ මොකක් හරි වැඩක් කර කර ඉන්න මචං PC එකෙත් මොකක් හරි එරර් එකක් කියලා අඩු VC කරලා තියෙන මේ මරු අතලක් බං මෙතන තියෙන්නේ. මේ පේනව නේද බොයිස් ඔයාලට අපි අර පොළොව යට ඉන්නේ කියලා මං ඔයාලට කිව්වේ මේ තියෙන්නේ. පොළොව යට නිකන් අර බංකරයක් වගේ තැනක තමයි ඉන්නේ. හරිද? අර අපි ආපු බස් උඩ තියෙනවා අපි නතර කරපු තැන. ඉතින් බොයිස් අද මෙතන තමයි ඉතින් අපි එනවා කියලා කිව්ව සීක්‍රට් ප්ලේස් එක. ඉතින් ඔයාලා මෙතනට කලින් ඇවිල්ලා තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මේ වීඩියෝ බලලා නම් ඔයාලා මේ ලොකේෂන් එක දැනගත්ත ඒකත් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. හරි මචං අපි අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු අනිවාර්යෙන්ම. ගැම්මට චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න..